Hello friends, welcome back to another gameplay video. ඔන්න අද මේ කරන්න යන්නේ Minecraft එකේ හත්වෙනි එපිසෝඩ් එක යාළුවනේ. ඔන්න අපි ඉතින් දැන් මේ මං අද අලුතෙන් හදපු ගෙදර යාළුවනේ. දැක්කද යාළුවනේ? මෙන්න තාප්පි දෙකේ ගෙදරක්. ඉතින් යාළුවනේ බලන්න යන්. මෙන්න තියෙනවා යාළුවනේ අපි ගිය එපිසෝඩ් එකේ හදපු ජංගල් ගහ හැදිලා යාළුවනේ. අපි පොඩ්ඩක් ඇතුළට යන්. මේ ඔන්න මේක ඇතුළේ තියෙනවා යාළුවනේ අපේ ස්ටෝරේජ් රූම් එක. දැක්කනේ යාළුවනේ. දාලා තියෙන යාළුවනේ මේකේ ඒවා එතන තියෙන අපේ ෆර්නස් එක. එතන තියෙන ආයුධ පන්න ඒවා දාලා යාළුවනේ. එතන තියෙනවා මේ පැල ෂීට් තියෙන. එතන තියෙනවා ගල්. මෙතන තියෙනවා යාළුවනේ ඔක්කොම ළඟ හම්බෙන ඒවා. මෙතන ක්‍රාෆ්ටිං ටේබල් එක ප්ලේස් කරලා තියෙනවා. යාළුවනේ මෙන්න මෙතනත් අපිට උඩ තට්ටුවට නගින්න පුළුවන්. අපි යන්කෝ. හරි යාළුවනේ, මෙන්න මෙතන තියෙන ක්‍රාෆ්ටිං ටේබල් එක ඔය දේ තමයි යාළුවනේ තියෙන්නේ. මෙන්න මෙතන තියෙන අපේ එන්ට්‍රන්ස් එක. මං ප්‍රෙෂර් ප්ලේට් දාලා තියෙනවා. අපිට අතනින් නගින්න පුළුවන් යාළුවනේ. අපි ලැඩර් දාලා තියෙන්නේ සොම්බි කෙනෙක් එහෙම ආවොත් පන්නගෙන වට්ටක් ගාලා යාළුවනේ නගින්න පුළුවන්. මං අර ස්ටෙයර්ස් ස්ප්‍රූස් ස්ටෙප් දාලා තියෙන මෙන්න මේ පීකැක්ස් දෙකේ මං මේවා හොයන්න හෙන දුර ගියා යාළුවනේ. පට්ට දුරක් ගියේ. ඉතින් මේ ඔය තියෙන ඔහේ අනිත් මං නගලා පෙන්නන්නම් යාළුවනේ. අර දැක්කනේ යාළුවනේ. ටක් ගාලා නගින්න පුළුවන්. පොඩ්ඩක් ලැග් වෙනවා නේ, ගණන් ගන්න එපා ඉතින්. දැක්කනේ යාළුවනේ, දැන් පේනවනේ යාළුවනේ දැන් ලස්සන. දුරට පේනවා යාළුවනේ මෙතනින්. හරි ඉතින් යාළුවනේ මෙතන ඉඳලා ඩෝර් එක යාළුවනේ ඔක්කොම දැනුම.